මේ කමෙන්ට් එක දැක්කම මට හිතුණා දන්න අය වගේම නොදන්න අයත් කොයි තරම් නම් ඇතිද කියලා. මොකද ලංකාවටම තෙල් හදන එකම කෙනා මම නෙමෙයිනේ. ඒක නිසා ගොඩක් අය මේක ගැන දන්නේ නැහැ. දන්නේ නැති අයට දැනගන්නත් එක්ක මේ වීඩියෝ එක දාන්නේ. ඉතින් වීඩියෝ එකක් දාන්නම් කියලා හිතාගෙන හිටියට ඇත්තටම මට වැඩ වැඩි නිසා නෙවෙයි, ඇත්තටම මට කම්මැලි නිසා වීඩියෝ එකක් දැම්මේ නෑ. චුට්ටක් මට දැන් හරි කම්මැලි ඉතින් මේ අවුරුද්ද මාරම කම්මැලි අවුරුද්දක් මට. නමුත් මම මේ වීඩියෝ එක කරන්න ඕනේ කියලා හිතුනේ. මම මේ තාම මාස 5ක් වගේ පුංචි කාලයක් වෙන්නේ මේ හෙයාර් ඔයිල් නිෂ්පාදනය කරන්න අරගෙන. මේ තියෙන්නේ මම පාවිච්චි කරන හෙයාර් ඔයිල් එක. දැන් මේක ඉවරයි. මූඩිය හරියට ඒක වැහෙන්නෙත් නෑ. මේ ඔයාලට බෝතලේ ඇටි දැක්කම හිතා ගන්න පුළුවන්. මේක මම ගාන හෙයාර් ඔයිල් එක. දැන් මේක ඉවර වෙන්න මම මේකට දාගන්නවා. ඉතින් මේ තියෙන්නේ රෝස්මේරි හෙයාර් ඔයිල් එක. මම මේ වගේ බෝතල් දෙකක් තමයි පාවිච්චි කරන්නේ. මේ තියෙන්නේ ඒකේ ඔරිජිනල් බෝතල් දෙක. මේ තියෙන්නේ මේක තමයි මේ තියෙන්නේ හර්බල් එක. එතකොට මේක තමයි මේ තියෙන්නේ. ඔයාලට දන්න අය දන්නවා ඇති. මාව දැකලා තියෙන අය සාමාන්‍යයෙන් අම්බලන්ගොඩ අවට කිට්ටු වල අය අපේ ගෙදර ගාවට ඇවිල්ලා තමයි මගේ හෙයාර් ඔයිල් එක අරන් යන්නේ. දුර අයට මං ඔන්ලයින් තමයි ඩෙලිවරි කරන්නේ. ඒගොල්ලෝ දැකලා ඇති මගේ මේ මෙතන එහෙම මුල් දවස්වල කොණ්ඩේ තිබුණේ නැහැ. ඇත්තටම තිබුණ නෑ. මේ මගේ මොකක් හරි හේතුවක් නිසා මේ මෙතන කොණ්ඩේ යනවා. ඉතින් මම වැඩිපුරම තෙල් ගාන මේ මෙතන මේ බලන්න ඔයාලට චූටි හිසකෙස් දැන් එතන ඇවිල්ලා දැන් එතන කොණ්ඩේ නැහැ වගේ නෙමෙයි, දැන් එතන කොණ්ඩේ තියෙනවා. මේ බලන්න එතන කොණ්ඩේ තිබුණෙම නැහැ, මෙතන දැන් මගේ කොණ්ඩේ වැවෙන. ඉතින් මම මෙන්න මේ හෙයාර් ඔයිල් දෙක තමයි මාරුවෙන් මාරුවට ගාන්නේ. මොකද මට විශ්වාසයි මමම නිෂ්පාදනය කරන නිසා කිසිම අහිතකර දෙයක් මේකේ නැහැ කියලා. ගොඩාක් අය මගේ තෙල් එක අරගෙන හොඳ රිසල්ට් ගත්ත අය ඉන්නවා. ඉතින් ෆීඩ්බැක් දාලත් ඇති කමෙන්ට් වලට. ඉතින් ඔයාලට ඕඩර් එකක් දාන්න ඇවිල්ලා මගෙන් ෆීඩ්බැක් ඉල්ලුවොත් මම ඒවත් ඔයාලට දානවා. ඕඩර් එකක් දාන්න ඕන අය මගේ නම්බර් එක බයෝ එකේ ඇති. බයෝ එකේ අර නම්බර් එකට WhatsApp message එකක් දාන්න. එහෙම නැති අය ඉන්බොක්ස් මැසේජ් එකක් දාලා වැඩි විස්තර දැනගන්න. ඔයාලගේ කොණ්ඩේ යනවට, කොණ්ඩේ කළු වෙන්න, කොණ්ඩේ වවා ගන්න, ඉස්සරි වලට, එතකොට අකලට හිසකෙස් පැහෙනවා නම්, කලර් කරලා මොනවා හරි දෙයක් කරලා ඔයාලගේ හිසකෙස් ඩැමේජ් වෙලා තියෙනවා නම් මේ හෙයාර් ඔයිල් දෙක try කරලා බලන්න. දෙකක් ඕනේ නෑ, එකක් වුණත් ඔයාලට අරගෙන try කරලා බලන්න පුළුවන්. ඉතින් හොඳ රිසල්ට් එකක් ගන්න.